සුබ දවසක් ඔයාලට. ඔන්න ඉතින් අදත් මම ප්ලාන්ට් සේල් එකක් ගෙනාවා. මේ ප්ලාන්ට් සේල් එක මගේ හතරවෙනි ප්ලාන්ට් සේල් එක. ඉතින් ඔයාලට මේ අද ප්ලාන්ට් සේල් එකේ ඔයාලා කැමති මල් වර්ග තියෙනවා නම් මට WhatsApp message එකක් දෙන්න. ගොඩාක් මල් වර්ග නෙමේ, ටිකක් මගේ ගාව තියෙන මල් පැළ ටිකක් දැම්මේ. ඉතින් ඒ පැළ වලින් ඔයාට කැමති පැළ තියේ නම් මට WhatsApp message එකක් දෙන්න. අංක එකෙන් අද තියෙන්නේ මෙන්න මේ සැන්සවේරියා එක. මේකේ පැළ දෙකක් තියෙනවා. මට පුළුවන් මේ එක පැළයක් ඔයාට මේ ලොකු පැළේ 250කට දෙන්න. මෙතන පොඩි පැළයක් තියෙනවා නම් ඒක එවන්න පුළුවන් 150කට. ඔන්න මේ තියෙන්නේ අංක දෙක. අංක දෙක මෙන්න මේ ලස්සන හොමලුමිනා එක. මේක මට ඔයාට රුපියල් 800කට දෙන්න පුළුවන්. මේ ලොකු ගහක්, ලොකු පඳුරක් මම මේ ලොකු පෝච්චියක දාලා තියෙන්නේ. මේ පැළේ මට ඔයාලට රුපියල් 800කට දෙන්න පුළුවන්. අංක දෙක 800යි. අංක තුනෙන් තියෙන්නේ මෙන්න මේ පැළය. මේක ලස්සනට රතු පාට වෙනවා අවුව තියෙන වෙලාවකදී. මෙන්න මේ පැළය අංක තුන 200කට දෙන්න පුළුවන්. උසට වැඩිලා තියෙන්නේ අංක තුන 200යි. ඊළඟට මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන, මේ විදිහට විහිදිලා ගිය පත්‍ර තියෙන මෙන්න මේ පඳුරු දෙකක් තියෙනවා මේ පෝච්චියේ. අංක 4 මේ එක පඳුරක් මං ඔයාට 350ට දෙනවා. මෙන්න මේ එක පඳුරක් 350යි. උසට වැඩිලා තියෙන්නේ අඩි දෙකහමාරක් විතර තියෙනවා සමහරක්. මෙන්න මේක අඩි දෙකහමාරක් විතර උසයි. අඩි දෙක ඒ වගේ තියෙන පත්‍ර තියෙන්නේ. එක පඳුරක් 350යි අංක 4. ඔන්න ඊළඟට අංක හයෙන් මෙන්න මේ ලස්සන මල පිපෙන මෙන්න මේ පැළය. මෙන්න මේකේ පඳුරේ තියෙනවා පැළ 1යි 2යි 3ක් විතර තියෙනවා. මේ මලත් එක්ක මෙන්න මේ පැළේ මේ පඳුරම මං ඔයාට දෙනවා 250ට. අංක හය 250යි. මේ තනි පැළේ ඔයාට ගන්න පුළුවන්. මෙන්න මේ තාම මල එන ගමන් ඉන්නේ. අංක හයෙන්ම මේ පොඩි පැළය 150යි. ලොකු පැළේ පඳුර 250යි. ඊළඟට බලන්නකෝ මෙන්න මේ අලකොළ එක අංක හතෙන් මෙන්න මේ අලකොළ එක, ලස්සන අලකොළ එක ඔයාට මම රුපියල් 100කට දෙනවා. අංක හත 100යි. ඊළඟට මේ අංක අටෙන් මෙන්න මේ ඇග්ලොනිමා විශේෂය, මෙන්න මේ හබරල පැලේ ඔයාට දෙනවා රුපියල් 150කට. ටිකක් උසට වැඩුණු පැළ දෙකක් තියෙනවා. ඊළඟට අංක නවයෙන් මෙන්න ලස්සන අලු පාට ශාක පත්‍ර තියෙන මෙන්න මේ පැළය ඔයාට මට 200කින් දෙන්න පුළුවන්. මෙන්න මේ පැළය රුපියල් 200යි අංක නවය. ඔන්න ඊළඟට අංක 10 මෙන්න මේ ලස්සනට වැඩුණු ටිකක් උසට වැඩිලා තියෙන මෙන්න මේ ලස්සන විසිතුරු පත්‍ර තියෙන මේ පැළයක් රුපියල් 80කට ඔයාට මට දෙන්න පුළුවන්. රුපියල් 80යි. අංක 10 80යි. ඊළඟට ඔන්න අංක 11 මෙන්න මේ පැළය පොඩ්ඩක් කර්ලි විදිහට එන මේ පත්‍රය තියෙන මේ පැළය ටිකක් උසට වැඩිලා තියෙන්නේ. මේ පැළය ඔයාට මට දෙන්න පුළුවන් 200කට. මේකෙන් මේ කට් කරලා තියෙන්නේ පැළ ගන්න පුළුවන් තව. මේ පැළය මේ පඳුරම මං ඔයාට එවනවා රුපියල් 200යි.. අංක 12න් මෙන්න මේ පැළය ඔයාට මට රුපියල් 100කට දෙන්න පුළුවන්. බලන්න මේ පත්‍රවල ලස්සන මේ පැළයක් රුපියල් 100කට දෙන්න පුළුවන්. හැංගින් පොට් එකකට දාලා හදාගන්න වෙන්නේ. මේක එල්ලෙන එකක්. පැළ දෙකක් තියෙනවා. ඔන්න ඊළඟට අංක 13න් ටිකක් උස්සට හැදුණු බලන්න ඒකේ උස ලස්සන පත්‍ර තියෙන මෙන්න මේ විසිතුරු පඳුර ඔයා අංක 13න් ඔයාට මට 200කට දෙන්න පුළුවන්. මේ ලොකු පඳුරක් ලස්සනට මිදුලේ තියාගන්න පුළුවන්, වැරැන්ඩා එකේ තියාගන්න පුළුවන්. අංක 13 රුපියල් 200යි. ඔන්න ඊළඟට අංක 14න් මෙන්න මේ ලස්සන පැළය, හරිම ලස්සන පත්‍ර තියෙන පැළයක්. බලන්න මේ පත්‍ර එක ලස්සන. මෙන්න මේ පැළයක් රුපියල් 250යි. මේ පැළය රුපියල් 250යි. ඔන්න ඉතින් තවත් ලස්සන ඇග්ලොනිමා එකක් පැළ දෙකක්ම තියෙනවා. මේ පැළ දෙකම ඔයාට මට අංක 16 150කට දෙන්න පුළුවන්. මේ පඳුරම ඔයාට 150කට දෙන්නම්. ඔන්න ඉතින් අංක 17න් තියෙන්නේ මෙන්න මේ චීස් ප්ලාන්ට් වර්ගයේ ලොකු පත්‍ර එන පත්‍ර තුනක් එක්ක තියෙන මෙන්න මේ පැළය. ඇත්තටම අඩි එකහමාරක් විතර උසයි. ලොකු කොළ. මේ තියෙන පොඩිම කොළේ, මේක අනිත් කොළේ. මෙන්න මේ පැළේ අංක 17 රුපියල් 800කට දෙන්න පුළුවන්. මෙන්න මේ පැළේ රුපියල් 800යි. ඔන්න ඊළඟට අංක 18 මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහටත් ගන්නවා. ලස්සන සැරසිලි කරන්න මේ කඳ කොටසින් එක එක මේ හැඩවලට හදාගන්නත් මේ ප්ලාන්ට් එක ගන්නවා. ඔයාලා දැකලා ඇති. ඉතින් මෙන්න මේ පොට් එකේ තියෙනවා ප්ලාන්ට් පැළ හතරක් තියෙනවා. මෙන්න මේ ප්ලාන්ට් එක මේ පොට් එකම රුපියල් 150යි. අංක 18. ඊළඟට තියෙන්නේ අංක 19. ඒකත් අර ඉස්සල වර්ගයේම, හැබැයි ඒකේ කොළ කහ පාට ටිකක් ලා කොළ පාටකට හුරු එකක්. හරිම ලස්සනයි. මේ පැළයත් මේ පොට් එකම 150යි. ඒකෙත් පැළ තුනක් තියෙනවා. ඔන්න ඊළඟට තියෙන්නේ අංක 20න් මෙන්න මේ ඇග්ලොනිමා එක රතු පාට ගොඩාක් රතු වෙලා තියෙන්නේ මේ බලන්න. හරිම ලස්සනයි. හොඳට වැඩුණු පැළයක්. මම මේ පැළේ ඔයාලට රුපියල් 100කට දෙනවා. අංක 20 100යි. මෙන්න මේ කැලතියා එක කොළ එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටක් එක්ක මෙන්න මේ පඳුරම අංක 21න් ඔයාට මට දෙන්න පුළුවන් රුපියල් 200කට. මෙන්න මේ කැලතියා එක ලස්සන කොළ තියෙන. ඔන්න මේ අනිත් කැලතියා එක මේකත් මට රුපියල් 100කට දෙන්න පුළුවන්. පොඩි පැළ දෙකක් විතර තියෙනවා. අංක 22 රුපියල් 100යි. ඔන්න ඊළඟට අංක 24න් අංක 24 මෙන්න මේ පත්‍රවල ඩොට්ස් තියෙන මෙන්න මේ ලස්සන විසිතුරු පැළය මෙන්න මේ පඳුරම පැළ එකයි දෙකයි තුනයි හතරයි පහක් විතර තියෙනවා. මෙන්න මේ පැළය පඳුරම ඔයාට මට රුපියල් 200කට දෙන්න පුළුවන්. අංක 24 රුපියල් 200යි. ලස්සනයි මේක ඉන්ඩෝර් තියන්න එහෙම හරිම ලස්සනයි. ඔන්න ඊළඟට මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන කොළ හතක් විතර එක්ක මෙන්න මේ තියෙන දැල්ල අංක 25න් අංක 25න් මෙන්න මේ පැළය රුපියල් 800යි. මෙන්න මේ පැළය රුපියල් 800කට ඔයාට මට දෙන්න පුළුවන්. දැල්ල කහම කහ පාටයි. ඔන්න ඊළඟට අංක 26 මෙන්න මේ සිංගෝනියම් එක රෝස පාට. මේක ලොකු පැළයක් තියෙන්නේ. කට් මුල් ගොඩාක් තියෙනවා. මෙන්න මේ පැළය ඔයාට මට රුපියල් 200කට දෙන්න පුළුවන්. ලොකු පැළයක් රෝස පාට සිංගෝනියම් එක රුපියල් 200යි අංක 26. ඔන්න ඊළඟට අංක 27න් මෙන්න මේ ටිකක් වටින මිලෙන් වැඩි මෙන්න මේ පත්‍ර තියෙන මෙන්න මේ පැළයක්, ලොකු පැළයක්, කොළ තියෙනවා පහක් එක්ක තියෙන මෙන්න මේ පැළය ඔයාට මට රුපියල් 1000කට දෙන්න පුළුවන්. අංක 27 රුපියල් 1000යි. ඊළඟට අංක 28න් මෙන්න මේ පැළය සිතුරු පත්‍රයක් තියෙන මෙන්න මේ පැළය ඔයාට මට රුපියල් 100කින් දෙන්න පුළුවන්. අංක 28 රුපියල් 100යි. ඔන්න ඊළඟට අංක 29න් මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන තද කොළ පැහැයට තියෙන මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන මෙන්න මේ පැළය අංක 29න් ඔයාට මට දෙන්න පුළුවන් රුපියල් 200කට. අංක 29 රුපියල් 200යි.